හායි යාළුවනේ, අද ඔයාලට පෙන්වන්න හදන්නේ කුරුඳු තලන හැටි. දැකමු නැති කට්ටියට බලා ගන්න. ඔන්න බලන්න. මේ තමයි කුරුඳු තලන විදිය. මේක තමයි කුරුඳු තලන්නේ. මේකට තමයි කුරුඳු තලනවා කියන්නේ. මේ තමා තියෙන්නේ ලෙලි. මේ තියෙන්නේ ලෙලි. අර කුරුඳු ගහෙන් ගන්න හැටි. ඔය පොඩි ඒවට දාන ඒවා. මුළු ලෙල්ලක් තලන්න හදන්නේ. පොඩ්ඩක් මේ දවස්වල තැලෙනවා හොරයි. ඒ කියන්නේ බුරුල හොරයි. ඔන්න ඔහොම තමයි ගලවන්න තියෙන්නේ. ඔය තියෙන්නේ. ඔන්න ඔහොම තමා ගලවන්නේ. ඔව් මේ ලෙලි ඊට පස්සේ අවුවේ දාලා වේල ගන්න ඕනේ. අවුවේ දාලා තියෙන වේලන්න. ඊට පස්සේ ඔය වගේ මේ ලෙලි වේලිච්චා අවුවේ දාලා වේලලා ගැට ගත්ත ඒවා. ඔය හන්දි කරන්න තියෙන ඒවා. හන්දි කරන වීඩියෝ එකක් දාන්නම්. මේ තියෙන්නේ තලන්න තියෙන ඒවා ගාලා. තව වැඩ තියෙනවා ගොඩක් කරන්න. මේ තියෙන්නේ.